සුබදසක වීඩියෝ එක හැමදෙනෙක්ම පන්දු ගෲප් එකේ තවත් අලුත් වීඩියෝ එකක්. ඉතින් මේ වීඩියෝ එක අපි කතා කරන්න යන්නේ ඔන්න උග කාලෙකින් ඉඳන් මම උග කාලෙකින් ඉඳන් ඉතින් ගෙනවා වීඩියෝ සීරීස් එකක්. කොපිරයිට් ක්ලේම්ස් වෙච්ච නිසා බෑග්ග්‍රවුන්ඩ් මියුසික් වලට කොපිරයිට් ක්ලේම්ස් වෙච්ච නිසා සමහරක් ඒවා මට වොයිස් කට් අයින් කරන්න උනා. ඉතින් ඒකින්ද ගොඩක් කට්ටියට මම ආයි මේක ගන්න හේතුව ලැග් ෆික්ස් වීඩියෝ එකක් සම්පූර්ණ ගේමින් PC එක සාමාන්‍ය මේ විදිය අපිට කරපුවානේ වීඩියෝ ඔප්ටිමයිසේෂන් ඊට පස්සේ ඉන්ටර්නල් ඔප්ටිමයිසේෂන් ඉතින් මේ හැම දෙයත් එකම අදත් අපි ගන්න ලැග් ෆික්ස් වීඩියෝ එක ඔයගේ ලෝ බජට් PC එක ලැග් ෆික්ස් කරන්න ගේමින් වලට. එහෙනම් වැඩි කරන්න තු පටන් ගමු වීඩියෝ එක. ඉතින් මම මීට කන්නු ලැග් ෆික්ස් වීඩියෝ කීපයක්ම දාලා තිබ්බා. ඉතින් ඒවා තිබ්බ ලොකුම ප්‍රශ්නේ තමයි සමහරක් වෙලාවට මම ඒක යූස් කරපු මියුසික් ට්‍රැක් වගේ ඒවා කොපිරයිට් හින්දා මට ඒවැ මැදින් හැම කපලා අයින් කරන්න උනා. ඉතින් ඒ වගේ ප්‍රශ්න සිද්ධ වුණා. ඉතින් ඔය කෙසේ වෙතත් ඉතින් අද වීඩියෝ අපි වලට කියලා දෙන්නේ කොහොමද බේසික්ම වෙලා PC එක ලැග් ෆික්ස් කරගන්නේ කියලා. මුලින්ම කතා කරමු මෙතනදී ඔයාලගේ hard drives වල data කොහොමද ඔයාලා storage කරගන්න ඕනේ කියලා. සාමාන්‍යයෙන් games වගේ install කරනවා මම එච්චර recommend කරන්නේ C drive එක install කරන්න කියලා. ඔයාලට පුළුවන් මේ වෙනුවට වෙනම මම වගේ මෙන්න මේ જાති වෙනම hard drives දෙකක් ඒ වෙනුවට පාවිච්චි කරන්න. ඉතින් ඒකෙදි තුන් ඔයාලට පුළුවන් එක drive එකක වගේ setup නම් setup වෙනම. ඉතින් අනිත් එක ඕන games වල files තිබුණ ඒ විදිහට දාගන්න. right. ඉතින් ඔය වගේ දාගත්තට පස්සේ ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ ඊට පස්සේ C drive එකේ තියෙන දේවල් වෙනුවට තියෙන properties ගිහිල්ලා disk එක clean up කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් optimize කරලා තියාගන්න. ඉතින් මේ විදිහට ඔයාගේ හැම partition එකම optimize කරලා තියාගත්තට පස්සේ defrag කරලා ඔයාගේ ටිකක් ඉඩත් හැදෙනවා. ටිකක් speed ඔයාලට load කරගන්න පුළුවන් PC එකේ තියෙන data. right. ඉතින් අපි ඒකෙන් පස්සේ යන්නේ කොහොමද ඔයාගේ PC එකේ properties එහෙම නැත්නම් මෙන්න මේකට ගිහලා කොහොමද හදාගන්නේ කියලා this PC වල properties වලට ගිහලා. ඉතින් ඔයා මෙතනට ඇවිල්ලා යන්න ඕනි advanced system settings වලට. advanced settings වල ඉතින් ඔයගොල්ලෝ යන්න ඕනි මෙතන performance කියන එකට. මේ performance කියන tab එකේ ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන තියෙනවා sorry tab නෙමෙයි. performance කියන box එකේ ඔයාලට පේන තියෙන visual effects processing scheduling and memory usage and virtual memory කියලා. මේක settings වලට ඇවිල්ලා ඔයාලට පුළුවන් ඔයාලගේ ගොඩක්ම low spec PC ගන්න තියෙන සාමාන්‍ය i5 second gen එකේ තියෙනවා. කවදා මෙතන adjust for best appearance කියන එක දෙන්න එපා. ඉතින් ඔයාලට පුළුවන් ඒ වෙනුවට best performance දීලා මෙතනින් ඔයාලට කැමති ටික් මාක් ටික. ඒ කියන්නේ ඔයාලට දැන් මේක ඇප්ලයි කරාට පස්සේ මම ඕන්න පෙන්නන්න. පොඩ්ඩක් ඔයාලට මේක ඇප්ලයි කරලා මොන වගේද වෙනසක්ද තියෙන්නේ කියලා. ටිකක් වෙනස් එහෙම ඔයාලට පේන තියෙ අකුරු ටිකක් shadow effect එක නැහැ. ඉතින් ඒ වගේ දේවල් නම් හම්බෙන්නේ නැහැ. ඉතින් ඔයාගේ තියෙන PC එක අනුව තමයි ඒක dependent. ඉතින් ඔයාගාව ටික හොඳ PC එකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් මේ වගේ low spec දේවල් ටිකක් දාගන්න. ඉතින් ඔයාලට high spec PC එකක් තියෙනවා නම් සාමාන්‍යයෙන් i5 6 gen 7 gen වලින් උඩ එකක්. ඒ කියන්නේ i3 8 gen වලටත් වැඩි උඩ එකක්. ඔයාලට පුළුවන් මෙතන best appearance එක දාලා වැඩ කරන්න. ඉතින් එහෙම නැත්නම් ඔයාලට පුළුවන් custom එක දාලා ඔයාලට ඕනි දේවල් ටික විතරක් දාලා හදාගන්න. ඒක තමයි මම නම් ඔයාලට recommended කරන්නේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන advanced tab එකට ඇවිල්ලා මේ programs කියන මෙන්න මෙතනට ඇවිල්ලා program scheduling වලදී ඔයාලට පුළුවන් ඔයාගේ hard drive එකකින් යම්කිසි කොටසක් ඔයාගේ background service run වෙන විදිහට memory එක use දාගන්න. ඉතින් මේක ගොඩක්ම ගැලපෙන සාමාන්‍යයෙන් ඔයාලා RAM එකක් අප්ඩේට් කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් laptop එකේ තියෙනවා නම් RAM එකක් අප්ඩේට් කරගන්න බැරි නම් expand කරගන්න බැරි නම් ඔයාලට මෙන්න මේක හොඳ chance එකක් ඔයාගේ වැඩවලට. මේ ගොඩක් set වෙනකොට ඔයාලට SSD එකක් තියෙනවා නම් තමයි hard drive එකට වැඩ. I think ඔයාලට පුළුවන් මේ විදිහට ඇවිල්ලා ඔයාගේ partition එකකින් කැමති GB ගාන මේ දීලා MB ගානක් ඔයාලට පුළුවන් virtual RAM හොඳම මතක මේ virtual RAM එක add කළා කියලා මේ කිසිසේත් වෙයි gaming වලට බලපාන්නේ නැහැ. මේකෙදි බලපාන්නේ background service වලට එහෙම දෙනවා නම් උදාහරණ background එකේ රන් වෙන මොකක් හරි music player එකක් මේ මගේ වගේ තියෙන මේ වගේ දේවල් වලට තමයි මේක use වෙන්නේ. සහ ඔයා මොකක් හරි work එකක් කරනවා නම් එතෙන්දී cache file save කරගන්න තමයි මේ use කරන memory එක use වෙන්නේ. ඉතින් ඒක තුල apply කරලා බලන්න. ඉතින් ඕවා තමයි බොහොම ලේසියෙන්ම අපිට ගන්න පුළුවන් දේවල්. ඉතින් ඔය දේවල් ටික ඔය විදිහට කරාට පස්සේ මේ විදිහට මෙන්න මේ විදිහට මේක හදාගත්තට පස්සේ අපිට ඊළඟ යන්න සිද්ධ වෙනවා. ඔයාගේ start වලට හිලවට ගහන්න සිද්ධ වෙන මෙතන run කියලා. run කියලා ඒකට පස්සේ ඔයා මෙතන ගහන්න ඕනේ මෙන්න මේ විදිහට තුනක් තියෙනවා. මම මෙතන කීපයක් මේ විදිහට type කරන්න තියෙනවා. මම උනට ඒවා යට දාලා තියන්නම් comment section එකෙන්. ඉතින් ඔයාලට පුළුවන් මේ එක එක ඒවා ඔයා මුලින්ම ගහන්න ඕනේ ms config කියලා ගහලා ඔයාගේ config එක හදාගන්න ඕනේ PC එකේ.
ඉතින් මෙතන බූට් වලට ඇවිල්ලා ඔයාලට පුළුවන් ඔයාලා ගොඩක්ම ලෝස් පේ මම දන්න මගේ channel එක බලන ගොඩක් කට්ටිය එකක් තියෙන ගොඩක් හොඳ කම්පියුටර්ස් නෙමෙයි ගොඩක් අඩු මුදලට ගන්න. ඉතින් ඒකින් හින්දා ඔයාලට පුළුවන් මෙතන ඔයාගේ Microsoft service ටික මෙහෙම ඉස්සෙල්ලාම හයිඩ් කරගෙන ඔයාලට ඕන නැති සර්විස් උදාහරණයක් විදිහට ඔයාලා මිතරම ඔයා යූස් කරන එක ස්ට්‍රීම් සෙටප් ඊට පස්සේ ඔයා වැඩි පාවිච්චි කරන්නේ නැති ඒවා ඔටෝ නැත්නම් බෑග්ග්‍රවුන්ඩ් රන් වෙනවා මේ විදිහට ටික් මාක් දීලා අයින් කරගන්න. ඉතින් මේ විදිහට අයින් කරලා ඔයාලට පුළුවන් ඒ ටික ඩිසේබල් කරලා දාලා මේක ඕකේ කරගන්න. මේ බූට් ටයිම් එක නැච්චර වෙනස් කරන්න දෙයක් නැහැ. සාමාන්‍ය විදිහට මේක තිබ්බම ඇති ප්‍රමාණයක් වෙනස් කරන්න දෙයක් නැහැ. ඉතින් ওই විදිහට දීලා ඔයාලට පුළුවන් වගේ බෑග්ග්‍රවුන්ඩ් රන් වෙන ටාස්ක් අයින් කරගන්න. ඉතින් ආයෙත් ඉතින් මේක කිව්වට ඉතින් ඔයාලා රන් කියන එක ආයි ගන්න වෙනවා මේ විදිහට ටයිප් කරලා. ඊට පස්සේ ඉතින් ඔයාලට සිද්ධ වෙනවා මෙතන රන් කියන එක ටයිප් කරලා ඉවර වෙලා temp කියන එකට යන්න temp කියන එක ගහලා ඉතින් ඔයාලට පුළුවන් මෙතන තියෙන temporary file ඔක්කොම ටික select කරලා shift එකත් එක්ක delete කරගන්න. මේක delete කරනාට පස්සේ සමහරලාට මොකක් හරි message එකක් try again කියලා එච්චර ගණන් ගන්න එපා. ඒ කියන්නේ මම මොකක් හරි මේ විදිහට run කරන background එකේ run වෙන දේ තියා ඉන්නවා තමයි message එක එන්නේ. ඉතින් ওই විදිහට පුළුවන් ඔයාලට බොහොම ලේසියෙන් C එකේ Windows temporary file ටික delete කරගන්න. right ඊට පස්සේ ඉතින් ආයිත් ඔයාලට පුළුවන් මේ විදිහට ඇවිල්ලා අපේ තවත් තියෙනවා cache files වගේ. ඉතින් ඒ දේවල් ඔයාලට මේ විදිහට ක්ලියර් කරගන්න පුළුවන්. මේ app data කියන මේ විදිහට ගන්න ඕනේ 100% ලකුණත් එක්ක app data කියලා ගහලා ආයෙ එක ගහන්න. ඉතින් ඔය විදිහට ගහලා ඔයාලට පුළුවන් මේකත් මේ විදිහට shift delete එක ඔබලා මේකේ properties බලලා ඔයාලට delete කරන්න. සාමාන්‍ය මගේ නම් මේක ඇවිල්ලා GB අඩු තමයි දන්නේ 3ක් හරි දෙයක් හරි ඇති. ඉතින් GB එකමාරක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේකත් ඔයාගේ බොහොම ලේසියෙන්ම delete කරගන්න. මෙතන මගේ ෆයිල් ගොඩක් තියෙනවා. ඔයාලකට ඔයාගේ තියෙන මේ විදිහට ෆයිල් ගොඩක් ගිහිල්ලා තියෙනවා නම් ඔයාලට පුළුවන් ඒවත් මේ විදිහට delete කරගන්න. right ඒකත් ඒ අපිට අයින් කරගත්තට පස්සේ ඉතින් ආයෙ ඔයාලට පුළුවන් මේ විදිහට ආයෙ run කියලා type කරලා තව එක දෙයක් තියෙනවා මේ කියන්නේ. ඒකට යන්න. ඒ තමයි temp කියන එකෙත් මේ විදිහට ඔයාගේ තියෙනවා. ඉතින් ඒකෙත් මේ විදිහට ඇවිල්ලා ඔයාලට පුළුවන් මේ විදිහට shift එකත් එක්ක මේ ඔක්කොම delete කරලා දාන්න. ඉතින් මම මේකත් ඕන delete කරලා පෙන්නන්න. ඉතින් මම කලින් එක delete කරේ නේද මට ඒකේ අත්‍යවශ්‍ය දෙයක් තිබ්බ හින්දා. ඉතින් ඔකත් ඔයාලට පුළුවන් මේ විදිහට delete කරගන්න. ඉතින් ආයෙත් ඉතින් කරදරකාරී වැඩක් ආයෙත් ගහන්න රන් කියලා. ඉතින් 4-5 පාරක් ගහලා මේ විදිහට අරගෙන ඉතින් ඊළඟට යන්න වෙනවා මෙහෙ service MSC කියන එකට යන්න වෙනවා. ඉතින් service MSC කියන එකට ගියාට පස්සේ මම ඔයාලට පෙන්නන අපි ඒක ගන්න තියෙන වැඩ මොනවද කියලා. ඉතින් මේ service MSC කියන එකට ඇහිලා ඔයාලට පුළුවන් ඔයාගේ Windows update වෙන ටික download කරගන්න. ඒ වගේම තමයි සමහර service තියෙනවා මෙතනින් run වෙන ඒවා. ඉතින් games එහෙම ගහනකොට සමහරක් මෙතන ගොඩක් ලොකු දේවල් run වෙනවා. ඉතින් ඒකට පුළුවන් මෙහෙ right click කරලා ගෙලින් මේක උදාහරණ මේ running වෙන එකක් උත් මෙහෙම ඇහිලා stop කරගන්න පුළුවන්. නැත්නම් ඒක නවත්ත ගන්න පුළුවන්. ඉතින් ওই විදිහට තමයි බෙහෙම ලේසියෙන්ම ඔයාගේ PC එක lag fix කරන්න. ඉතින් තව දේවල් ටිකක් තියෙනවා කරන්න. ඒ තමයි ඔයාගේ පුළුවන් මෙන්න මේ විදිහට ඔයාගේ මේ වෙද්දි open කරලා තියෙන task ඔයාලට close කරගන්න ඕනේ නැති ඒවා. ඒ වගේම තමයි start දේවල් ටිකක් තියෙනවා. ඒ ටික delete කරගන්න පුළුවන්. ඒ ටික disable කරගන්න පුළුවන් මේ විදිහට උඩ Photoshop එක use කරනවා නම්. එතන මේ CC process කියන එක ඊට පස්සේ මේ pic launcher යනම් මනම් දේවල් ටික ඔයාලට පුළුවන් බොහොම ලේසියෙන්ම disable කරගන්න. ඉතින් ওই දේවල් ටික ඔය විදිහට disable කරලා ටග් ගාලා PC එක load වෙනවා. ඉතින් ওই දේවල් වලින් පස්සේ අපිට සිද්ධ වෙනවා Nvidia control panel එක පැත්තට හැරෙන්න. ඉතින් සාමාන්‍ය GTX කාඩ් එකක් එහෙනම් Radeon කාඩ් එකක් තියෙන එකට ඔයාගේ මේ විදිහට graphic card control panel එකට ඇවිල්ලා එතනිත් ඔයාලා පුළුවන් optimization එකක් කරගන්න MC දුරකට. ඉතින් මෙතනට ආවට පස්සේ ඔයාලට පුළුවන් මෙතනදී ඔයාගේ කොහොමද physics හදන්න ඕනේ ඒ වගේ දේවල් ටික ඔයාලට මෙතනදී හදා ගන්න තියාගන්න. පේනවා ඇති ඉතින් මේක load එක ටිකක් වෙලා යනවා. ඉතින් ඔය PC එකට අනුව ඔයාලට පුළුවන් මෙතන මේ options හදාගන්න. ඉතින් මම මේක ගැන මීට කලින් ලොකු වීඩියෝ එකක් කරලා තියෙනවා ටිකක් පරණ එකක්. ඔයාලට අලුතින් ආ වීඩියෝ එකක් ඕන නම් කියන්න. මේ වීඩියෝ දික් වෙන හින්දා මම මේකෙදි ඉතින් ලොකුවට ඇඩ්වාන්ස් ඔයාලට කියලා දෙන්න යන්නේ නැහැ. මේ Nvidia control panel එක හදාගන්න විදිය. ඉතින් බොහොම සරලව ඔයාලට පුළුවන් මේ adjustment වලට ඇවිල්ලා use my preference file ඔයාලට ඕනි ගොඩක් කල performance එක යනවා. මේක performance පැත්තට දාන්න පුළුවන්. quality එක නම් quality පැත්තට දාලා හදාගන්න පුළුවන්. right ඉතින් ඔය විදියට apply කරලා බලා ගන්න. මම ඔයාගේ PC එකේ ඔයාගේ මේ තියෙන දේවල් ටික. right ඉතින් ඔය විදිහට තමයි බොහොම ලේසියෙන්ම ඔයාගේ මේ විදිහ PC එක lag වෙනවා නම් games බලලම් කරද්දී ඔන්න තමයි බොහොම ලේසියෙන් lag fix file ටික නැත්තම් config ටික හදාගන්නේ. මෙතන මම config file මොකුත් නම් මනම් කරේ නැහැ. මේ part 1 වීඩියෝ එකෙත් මේකේ part 2 වීඩියෝ එකක් තියෙනවා කියලා මතක තියාගෙන අමතක කරන්න එපා. ඉතින්
මොකද මේ වීඩියෝ වීඩියෝ එකෙන් තවත් කරන්න ෂෙයා කරන්න මතක කරන්න මේ වීඩියෝස් දිගටම බලන්න YouTube channel subscribe කරලා ගන්න මතක කරන්න anything අමතක අලුත් වීඩියෝ එකක් තවලට සුබ දවසක්